ලදසන ඉගෙන අපගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැල්ලබුණු තවත් උණුසුම් පුවතක්. ශ්‍රී ලංකාවේ සියලු ප්‍රශ්න පැ 24කින් නැති කර දැමීමට තමන් වාසයට පුළුවන් හැකි බව ගාලු මුද්‍රා අරගල භූමියේ ආරම්භක කහඳ වැලිපුත ධම්ම සුජාත හිමියෝ සඳහන් කරති. ඒ සඳහා ජනාධිපතිවරයා විසින් තමන්ට බලය දිය යුතු බවද උන්වහන්සේ පැවසූහ. ගාලු මුද්‍රා අරගලයේදී පහරතුන් ස්වාමීන් වහන්සේ තමන් බවද උන්වහන්සේ කියා සිටිති. අන්තර්ජාල නාලිකාවක සාකච්ඡාවකදී හිමියන් මෙම අදහස් පළ කර තිබේ. මෙවැනි උණුසුම් පුවත් ලදසරින් දැන ගැනීමට අපගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.